ආරාධනා කරනවා සබරගමු පළාතේ මාවනැල්ල ප්‍රදේශයේ පිහිටි සිලෝන් එක්ස්පර්ට්ස් රැකියා නියෝජිත ආයතනයට ඔබතුමා සිලෝන් එක්ස්පර්ට් ආයතනයේ රැකියා අබෑර්තු පිළිබඳ විස්තර කරන්නත් සහ ඔබගේ ඒජන්සි ආයතන සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා විස්තර කරන්න කියලා ආරාධනා කරනවා සිලෝන් එක්ස්පර්ට් ආයතනයට. කතා කරන්න මිස්. මම සිලෝන් එක්ස්පර්ට් ඉන්ටර්නැෂනල් ආයතනය නියෝජනය කරමින් තමයි කතා කරන්නේ. අපේ ඒජන්සික පිහිටලා තියෙන්නේ මාවනැල්ලේ මෛරපාද ඉස්කෝලේ ඉස්සරහා. ඒ කියන්නේ අරණායක පාර පටන් ගන්න තැන තමයි ඒජන්සි එක තියෙන්නේ. සිලෝන් එක්ස්පර්ට් ඉන්ටර්නැෂනල් 2752 අපේ බියුරෝ රෙජිස්ට්‍රේෂන් නම්බර් එක 2752. එතකොට කවුරු හරි කෙනෙක් නුවර පැත්තේ ඉඳන් එනවනම් අපේ ඒජන්සි එකට එන්න පුළුවන්කම තියෙනවා. මාවනැල්ල ටවුන් එකේ බැහැලා එනවනම් මාවනැල්ල ගඩොල් පාලම පහුවෙනවත් එක්කම කාගෙන් හරි අහුවොත් මෛරපාද ඉස්කෝලේ කොහෙද කියලා එතන ඉස්සරහා තමයි ඒජන්සි එක තියෙන්නේ. කවුරු හරි කෙනෙක් කොළඹ පැත්තේ ඉඳන් එනවනම් මාවනැල්ල ගඩොල් පාලම පටන් ගන්න තැන බස්වන්න කිව්වොත් එතන බැහැලා මෛරපාද ඉස්කෝලේ ගාවට අඩි 10ක් 20ක් වගේ තමයි තියෙන්නේ. එතන ඉස්සරහා තමයි ඒජන්සි එක තියෙන්නේ. එතනින් බලා ගන්න පුළුවන් 47න් දෙකෙන් එක අරණායක පාර මාවනැල්ල. අපේ ප්‍රධානම ජොබ් කැටගරි එක තමයි මැක්ඩොනල්ඩ් ආයතනය සඳහා ෆීමේල් අය නැත්නම් ගැහැණු ළමයි ඇප්ලයි කිරීම UAE වලට. එක්ස්පීරියන්ස් එකක් බලන්නේ නැහැ ඒකේ. ඉංග්‍රීසි මැනේජබල් විතරයි වෙන්න ඕනේ නැත්තේ. ඒ කියන්නේ ඔයාලට ඉංග්‍රීසි මැනේජ් කරගන්න 120ක් 30ක් වගේ මැනේජ් කර ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. කතා බහ කරගන්න පුළුවන්කම තියෙනවා නම් ඔගේ 33ට අඩු ගෑන් ළමයිට තමයි මේ අවස්ථාව තියෙන්නේ. ඒ ඉන්ටර්විව් එක පවත්වනවා අපි කොළඹ ප්‍රදේශයේ තමයි පවත්වන්නේ. ඊට කලින් අපි මෙහි ෆ්‍රී ඉන්ටර්විව් එකක් කරලා තමයි අපේ ඒජන්සි එකෙන් අරගන්නේ. මේ දවස්වල ඒකට ඉන්ටර්විව් යනවා. 33ට අඩු ගෑන් ළමයි 18ට 33ත් අතර ගෑන් ළමයින්ට ඇප්ලයි කරන්න පුළුවන් UAE වල මැක්ඩොනල්ඩ් ආයතනය සඳහා. ඒකේ සැලරි එක මේ වෙනකොට වෙනස් වීමක් වෙලා තියෙනවා. 1300ක් හම්බ වෙනවා බේසික් එක ප්ලස් 100ක් හම්බ වෙනවා ෆුඩ් ලවුස් එක. ඔක්කොම 1400ක් වෙලා තියෙනවා. ඩිරාම් වලින් 1400යි. එතකොට පොඩ්ඩක් අපිට පැහැදිලි කරන්න මේ අපි ඇත්තටම ඔබතුමිය මට මතකයි සිලෝන් එක්ස්පර්ට් ආයතනයේ ගිය වතාවක ඒජන්සිය අපි කැඳවලා මේ මැක්ඩොනල්ඩ් ආයතනයේට ස්ත්‍රී පාර්ශවයේ බඳවා ගන්නවා කියලා දැනුවත් කළා. එතකොට ඉන්ටර්විව් එකක් කරලා දැන් මේ වෙනකොට කී දෙනෙක් විතර මේ සේවයට යොමු කළා තියෙනවද ඔබතුමියලා? ගිය අවුරුද්දට 391 දෙනෙක් ගිහින් ඉන්නවා සර් අපේ ආයතනයේ. මේ අවුරුද්දට 158 දෙනෙක් සිලෙක්ට් වුණා දෙවෙනි මාසේ බැච් එකෙන්. මේ මාසේ තිබ්බ ඉන්ටර්විව් එකෙන් 247 දෙනෙක් සිලෙක්ට් වෙලා තියෙනවා. එතකොට මේ මාසෙට මේ අවුරුද්දට මැක්ඩොනල්ඩ් ආයතනය සඳහා 150ක වගේ පිරිසක් මේ ගිහින් ඉන්නවා. එතකොට තව ඉතුරු අයගේ ප්‍රොසෙස් එක මේ වෙනකොට තාමත් සිදු වෙමින් පවතිනවා. මම හිතන විදිහට මිස් මේ මැක්ඩොනල්ඩ් ආයතන ඔබතුමීගේ ඒජන්සි ආයතනෙන් ෆ්‍රී රික්‍රූට්මන්ට් නේද? මුදල් ලැබීමකින් තොරවනේ ඒකත් දැනුවත් කරොත් හොඳයි අපේ තම සහෝදර සහෝදරියන්ට. අනිවාර්යයෙන්ම ෆ්‍රී රික්‍රූට්මන්ට් එක ටිකට් එක ෆ්‍රී ඒජන්සි කිසිම ගාස්තුවක්. ඒ කියන්නේ ඒජන්සි රුපියලක්වත් අය කිරීමක් කරන්නේ නැහැ මේකේ. ගවර්න්මන්ට් චාර්ජස් ටික තමයි යන්නේ. මේ පාර ඒකත් එයාලට එහෙ ගියපුවාම හම්බ වෙනවා. ඒ කියන්නේ මෙඩිකල් එකට බියුරෝ චාර්ජ් එකට වීසා ස්ටැම්පින් සහ PCR. ඔන්න ඔය කියන දේවල් වලට විතරයි ඔය කියන දේවල් වලට 1,10,000ක් 20,000ක් වගේ වියදමක් තමයි යන්නේ. ඒකත් මේ එයාලට එහෙ ගියපුවාම මේ ඒ කියන්නේ දෙනවා කියලා තමයි දැනට ඩිස්කස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ අදහස් කරගෙන ඉන්නවා. ඒ යන මුදලත් එයාලා එහෙන් දෙනවා. ඒක නමුත් තාම අපි ඒක අර දැනුවත් කිරීම කරන්නේ නැහැ. තාම අපිට අර හරියටම තීරණයක් දුන්න ගමන් අපි ඒක කියනවා. දැනට අදහස් කරන්නේ අර විදිහට ගවර්න්මන්ට් චාර්ජස් ටික කොහොමද මෙහෙන් ගෙවාගෙන යන්න ඕනේ. එහෙ ගියපුවාම තමයි යාලට ඒක හම්බ වෙන්නේ. ලැබුණා ඒ විදිහට තමයි යන්නේ. 1,10,000ක් 20,000ක් වගේ තමයි යන්නේ මෙඩිකල් බියුරෝ චාර්ජස් විසා ස්ටැම්ප් විසා PCR. මේකේ රුපියලක්වත් ඒජන්සි අය කිරීමක් කරන්නේ නැහැ කොහෙත්ම. තනිකරම ෆ්‍රී රික්‍රූට්මන්ට් වේකන්සි එකක්. ටිකට් එකේ වියදමත් ඒ ආයතනෙන් දරනවා.
ඔව් ටිකට් එකක් දෙනවා හැමදේ අනිතුරු මේවත් දෙනවා කිසිම එක්ස්පීරියන්ස් එකක් අවශ්‍ය නැහැ මේකට ඕන නැත්තේ ඉංග්‍රීසි මැනේජබල් විතරයි එක්ස්පීරියන්ස් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මේකේ සාමාන්‍යයෙන් ඉංග්‍රීසියෙන් ඒ කතා ඒ අය දුබයි රටින් එන නිලධාරි කතා කරලා එයා තීරණය කරනවා මේ අයට මේ නොලෙජ් එක ඇති කියලා ඔව් ඉංග්‍රීසි මැනේජබල් වෙන්න විතරයි අවශ්‍ය වෙන්නේ එක්ස්පීරියන්ස් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මේකේ වැටුප කීයද මිස් එතකොට ඒ ජොබ් එකට 1300යි ඩිරාම් වලින් ප්ලස් 1,20,000 අතර මුදලක් වෙනවා ඒ වගේ මේ මුදලක් හම්බ වෙනවා බේසික් එක එතකොට මේ යාලට ඕවර් ටයිම් තියෙනවා පැය 8ට එහා පැත්තට වැඩ කරොත් ඕවර් ටයිම් ගෙවනවා ඒ ගෙවන ඒවත් එක්ක ඊට වඩා වැඩි මුදලක් ගන්න පුළුවන්කම තියෙනවා මෙයාලට එතකොට එකමඩේෂන් ට්‍රන්ස්පෝර්ට් යුනිෆෝම් මෙඩිකල් ඉන්ෂුරන්ස් දෙනවා එතකොට මං කියවනේ ෆුඩ් ලවුන්ස් එකක් දෙනවා කියලා 100ක ඩිරම් 100ක ඒ ෆුඩ් ලවුන්ස් එක දෙන්නේ ඩියුටි මේල් දෙකක් දීලා ඊට අමතරව තමයි ෆුඩ් ලවුන්ස් එකක් වෙනම පේ කරන්නේ. ඒ කියන්නේ ඉතුරු වෙන අනිමීල් එක ඒකට තමයි ඩේ ඔෆ් එකක් තියෙනවා. සතියට දවස් 6ක් වැඩ කරන්නේ. එක දවසක් ඩේ ඔෆ් එකක් තියෙනවා. ඒ නිසා ඒ ඩේ ඔෆ් එකට තමයි එයාලා වෙනමම ආයෙ පේ කරන්නේ ඩිරම් 100ක්. ඒ විදිහට ඔක්කොම 1300යි ප්ලස් ෆුඩ් ලවුන්ස් එක 100යි 1400ක් වෙනවා. ටෝටලි ප්ලස් ඕවර් ටයිම් යනවා. ඒ විදිහට තමයි යන්නේ. එතකොට එක්ස්පීරියන්ස් එකක් අවශ්‍ය නැහැ 18යි 33යි අතර ගෑල් ළමයින්ට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා එහෙමනම් ඔයාලා ඒජන්සි එකට එන්න ඒජන්සි එක තියෙන්නේ මාවනැල්ලේ වෛරපාදී ඉස්කෝලේ ඉස්සරහා ඔයාලා එද්දි ගේන්න ඕන ඔරිජිනල් පාස්පෝර්ට් එක අප්ඩේටඩ් CV එක පාස්පෝර්ට් සයිස් ෆොටෝ එක ඔන්න ඔය ඩොකියුමන්ට් ටික අරගෙන ඒජන්සි එකට එන්න අපි මෙහෙම ප්‍රී ඉන්ටර්විව් එකක් කරලා අරගන්නවා එතෙන්දී අපි මෙහෙන් ඔයාලව ඇප්ලයි කරනවද නැද්ද කියන එක අපි මෙහෙන් කියනවා. ඒ වගේම තමයි ඊට පස්සේ තමයි ෆිසිකල් ඉන්ටර්විව් එක තියෙන්නේ ෆොරිනර්ස්ලා ඇවිල්ලා යාලා ඉන්ටර්විව් කරන්නේ. බොහෝ විට කොළඹ ප්‍රදේශය ආශ්‍රිතව තමයි අපේ ඊළඟ ඉන්ටර්විව් එක තියෙන්නේ. ඒ විදිහට තමයි යන්නේ. මැක්ඩොනල්ඩ් එක සඳහා ඔයාලා ඇප්ලයි කරනවා නම් කවුරු හරි මම නම්බර්ස් ටිකක් දෙන්නම්. ඒ නම්බර්ස් වලට කතා කරන්න මොකක් හරි ඩවුට් එකක් තියෙනවා නම් කතා කරන්න. ওই විදිහට තමයි යන්නේ. 0.35යි 224යි 7යි 224 අපේ ලෑන්ඩ්ලයින් නම්බර් එක 0.70යි 300යි 3යි 300 අපේ WhatsApp නම්බර් එක 0.70යි 300යි 3යි 300 සමහර විට අපිට කෝල් ආන්සර් කරගන්න අමාරු වෙන වෙලාවල් තියෙනවා ඒ නිසා ඒජන්සි එකට එන එක තමයි හොඳම දේ ඊට අමතරව අපිට දැනට වේකන්සි තියෙනවා කුවේට් වලට බයික් රයිඩ් වේකන්සි එකක් තියෙනවා කුවේට් වලට 110යි ෆුඩ් වලට 20යි කුවේට් දිනාම් වලින් සැලරි එක එතකොට ඒකට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා මෙහි සැහැල්ලු වාහන ලයිසන් එක තියෙේ නම් අපිට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා 40ට අඩු අයට අවුරුදු 40ට අඩු අයට තමයි ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙන්නේ මෙහි සැහැල්ලු වාහන ලයිසන් එක ඕනේ බයික් ලයිසන් එක විතරක් නෙමෙයි සැහැල්ලු වාහන ලයිසන් එක ඕනේ ඒ කියන්නේ බයික් සහ කාර් තියෙන්න ඕනේ එහෙම වුණොත් ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා ෆුඩ් ඩෙලිවරි කම්පැනි එක ඒ විදිහට තමයි ඒක යන්නේ ඔරිජිනල් පාස්පෝර්ට් එකයි අප්ඩේටඩ් CV එකකුයි අරගෙන ඒජන්සි එකට එන්න ඒකේ ඒ විදිහට තමයි යන්නේ ඊට අමතරව අපිට දැනට වේකන්සිස් තියෙනවා ඇල්බේනියා වලට ඇල්බේනියා කියන්නේ යුරෝප් කන්ට්‍රි එකක් රුමේනියා වගේම තමයි ඒ විදිහට තමයි යන්නේ ඒකේ තියෙනවා කැටගරිස් කීපයක්ම අපිට දැනට වේකන්සිස් ඕපන් වෙලා වෙල්ඩර් bartender cleaner female carpenter dishwasher seafood chef cook laundry lady kitchen helper construction worker mason helper සහ mason කියන කැටගරිස් ටික තියෙනවා ඔය හැම කැටගරි එකකටම $500යි 600යි අතර වගේ තමයි සැලරි එක යන්නේ එතකොට ඒකටත් ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා ඒකේ මේ පැත්තට ඇප්ලයි කරනවා නම් ඒත් ඒජන්සි එකට එන්න ඕනේ මේකේ විශේෂත්වය තමයි වීඩියෝ ක්ලිප් එකක් ඕනේ ඔයාලා වෙල්ඩ් විදියට වැඩ කරනවා නම් මම උදාහරණයක් විදිහට කියන්නම් වෙල්ඩ් කෙනෙක් නම් ඔයාලා වෙල්ඩ් වල ටික් වෙල්ඩ් මිග් වෙල්ඩ් ආක් වෙල්ඩ් කියලා තියෙනවනේ එතකොට එතනින් ඔයාලගේ දැන් හොඳම පොසිෂන් එකක් කරන්න ඕනේ දැන් ඔයාලගේ වැඩ කරන්න පටන් ගත්තාම
self introduction එකක් දෙන්න ඕනේ. ඒක එකට ගන්නත් පුළුවන් වෙනම ගන්නත් පුළුවන්. self introduction එකක් දීලා කියන්නේ තමන් ගැන හඳුන්වා දීමක් දීලා ඉවර වෙලා නම එතකොට වයස ශ්‍රී ලංකන් කියලා ඊට පස්සේ මොකද්ද පොසිෂන් එක කොච්චර කාලයක් වැඩ කරලා තියෙනවද ඒ වගේ දේවල් ටිකක් කියලා ඊට පස්සේ ඔයාලා අදාළ පුළුවන් ඒ කියන්නේ ඔයා වැඩ ඒ කියන්නේ අදාළ කැන්ඩිඩේට් වැඩ දන්න කෙනෙක් කියලා ඔප්පු වෙන්න ඕනේ වීඩියෝ ක්ලිප් එකේ මූණ හොඳින් පේන්න ඕනේ කරන වැඩේ හොඳින් පේන්න ඕනේ එඩිට් කරන්න බෑ ඊට මේට වීඩියෝස් හරවන්න බෑ ඒ කියන්නේ වීඩියෝ එක ගත්තී ඊට මේට හරවන්න බෑ එඩිට් කරන්නත් බෑ ඒ නිසා හොඳ වීඩියෝ ක්ලිප් එකක් ගත්තොත් ඉතින් අපිට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. පුළුවන් තරම් ඉක්මනින් මේ පැත්තට ඇප්ලයි කරනවා නම් ඒජන්සි එකට එන්න අපිට ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා දැනට. ඇල්බේනියා වලට අර විදිහට තමයි යන්නේ සැලරි එක $500යි 600යි අතර යන්නේ. මම ආපහු කැටගරිස් ටික කියනම් වෙල්ඩර්, බාර්ටෙන්ඩර්, ක්ලීනර් ෆීමේල්, carpenter, dishwasher, seafood chef, cook, laundry lady, kitchen helper vacancies තියෙනවා. රුමේනියා වලට තියෙනවා. ඇල්බේනියා වලට තියෙනවා ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. construction worker, mason helper, mason. අවුරුදු 45ට අඩු අයට ඒ කියන්නේ 18ත් 45ත් අතර අයට ඇල්බේනියාව සඳහා ඇදුම් කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒකේ මේ accommodation, transport, uniform, medical insurance ඒ ඔක්කොම free හම්බ වෙනවා. ආහාර පාන නවාතැන් පහසුකම්, නිල ඇඳුම්, වෛද්‍ය පහසුකම් ඒ ඔක්කොම free හම්බ වෙනවා. ඒ විදිහට තමයි යන්නේ. එතකොට age limit එක වෙන්නේ අවුරුදු 20යි 45යි අතර වගේ apply කරන්න පුළුවන්කම තියෙනවා. salary එක ශ්‍රී ලංකන් විදිහට කියනවා නම් ඒ කියන්නේ ඩොලර්ස් වලින් 500යි 600යි අතර යන්නේ. 1,50,000 1,80,000 ඔය වගේ අතර තමයි බේසික් එක යන්නේ ඕවර් ටයිම් නැතුව. එතකොට ඔයකට ඕවර් ටයිම් එකතු වෙන්න ඕනේ. ඒ විදිහට තමයි ඇල්බේනියා කන්ට්‍රි එකට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙන්නේ. මේ පැත්තටත් ඇප්ලයි කරනවා නම් පුළුවන් තරම් ඉක්මනින් ඒජන්සි එකට එන්න. ලෑන්ඩ්ලයින් එක අපේ කන්ටැක්ට් කරගන්න මොකක් හරි ඩවුට් එකක් තියෙන. ඔයාලට ගන්න අපහසුයි නම් මොන හරි වීඩියෝස් ගන්න අපහසුයි නම් ඒ කියන්නේ තේරෙන්නේ නැත්නම් එහෙම එන්න අපේ ඒජන්සි එකට අපි ඔයාලට මේ වීඩියෝ ක්ලිප් එකක් පෙන්නලා මෙන්න මේ විදිහට ගන්න කියලා ඔයාලට කියලා දෙන්න පුළුවන්කම තියෙනවා. එහෙම ගන්න තේරෙන්නේ නැත්නම් එහෙම එන්න ඒජන්සි එකට. එහෙම වුණොත් අපි කියා දෙන්න මෙන්න මේ විදිහට ගන්න කියලා. ඒ විදිහට තමයි මේ පැත්තට යන්නේ. ඊට පස්සේ රුමේනියා කන්ට්‍රි එකට අපිට දැනට වේකන්සිස් ඕපන් වෙලා තියෙනවා. චෙෆ් ඒ වගේම වේටර්, වෙල්ඩර්, CNC operator, pizza maker, auto mechanic, රෝද 10 14 16 ඔය කියන වේකන්සිස් උත් ඕපන් වෙලා තියෙන. ඒ කියන්නේ හොටෙල් ශාස්ත්‍රයේ තව වේකන්සිස් තියෙනවා. විශේෂයෙන් urgent vacancy ටික තමයි මම මේ කිව්වේ. chef, waiter, CNC operator, pizza maker, auto mechanic සහ රෝද 10 14 16 කියන වේකන්සිස්. ඒ කියන්නේ prime over, tailor driver වගේ වේකන්සිස් දැනට අපිට ඕපන් වෙලා තියෙන්නේ. ඒ වගේ සැලරි එක කියන්නේ සාමාන්‍ය 500යි 700යි අතර වගේ තමයි ඒ ඔය මම කියපු ටිකේ සැලරි එක යන්නේ. එතකොට ඒ ටිකටත් වීඩියෝ ක්ලිප් එකක් ඕනි කරනවා. ඔයාලගේ කියන්නේ වැඩ කරන වීඩියෝ ක්ලිප් එකක් ඕනි. අදාළ පොසිෂන් එකේ වැඩ කරන වීඩියෝ ක්ලිප් එකක් ඕනි කරනවා. අපිට ඇප්ලයි කරන්න නම් self introduction ටික සහ වීඩියෝ ක්ලිප් එක අනිවාර්යයි. සහ updated CV එක ඒ document ටික ඔක්කොම අරගෙන ඒජන්සි එකට එන්න. ඒජන්සි එක අර මම කියපු address එකේ තියෙන්නේ මාවඩැලේ මයිරපාද ඉස්කෝලේ ඉස්සරහා. එතකොට ඊගාවට අපිට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. කටාර් වලට warehouse vacancy එකක් තියෙනවා. ඒකේ gas and oil sector එකේ වැඩ කරලා තියෙනනම් gas and oil sector එකේ වැඩ කරලා තියෙනනම් අපිට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා කටාර් වලට. ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. කටාර් වල ඊට අමතරව එයාපෝට් එකේ ground handling, back handling කරලා තියෙනවා නම් ඒත් vacancies තියෙනවා. ඒත් ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ground handling, back handling කරලා තියෙන අයට ඒ දෙකම free recruitment දෙකක්. ground handling, back handling කරලා තියෙන අයට අපිට ඇප්ලයි කරනවා නම් 1600යි කටාර් රියල් වලින් food accommodation එකම දීලා plus overtime යනවා. ඒ පැත්තට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. warehouse පැත්තට තමයි තියෙන්නේ. gas and oil sector එකේ වැඩ කරලා තියෙනවා නම් කටාර් රියල් 3000යි basic salary එක plus overtime යනවා.
ඒකත් free recruitment. ඔය දෙකම free recruitment vacancy දෙකක් තියෙන්නේ. ඒ දෙකටම apply කරන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව excavator vacancies තියෙනවා. apply කරන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන් JCB අපේ මේ ළඟදී ඉල්ලලා තිබුණා JCB vacancies තියෙනවා. රුමේනියා වලට ඔය excavator JCB රෝද 10 14 16 කියන මේ ටයිම් ඕවර් ටේල් ට්‍රයිප් ඒවා ඒ හැම එකක්ම ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව අපිට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා කටාර් ලයිසන් එක තියෙනවා නම් ඔයාලට කටාර් වලට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ එහෙ කටාර් ලයිසන් එක තියෙන්න ඕනේ. ලයිට් වෙහිකල් ලයිසන් එක තියෙනවා නම් කටාර් වල 1600යි ප්ලස් ෆුඩ් එලවුන්ස් එකක් දෙනවා. ෆුඩ් එලවුන්ස් එක දෙනවා නම් කටාර් රියල් 300යි. ප්ලස් ඕවර් ටයිම් යනවා. ඒ විදිහට තමයි ඒ කියන්නේ. ඒ පැත්තට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. එහෙමනම් ඔයාලා අපිට එවන්න මේ ඒජන්සි එකට එන්න. ඒජන්සි එක තියෙන්නේ මාවනැලි මෛරපාද ඉස්කෝලේ ඉස්සරහා. ඊට අමතරව අපිට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා කටාර් හෙවි වෙහිකල් ලයිසන් එක තියෙනම් අපිට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඒත් කටාර් රියල් 2200ක් හම්බ වෙනවා සැලරි එක ප්ලස් ෆුඩ් එලවුන්ස් හම්බ වෙනවා. ෆුඩ් එලවුන්ස් එක දෙනවා නම් කටාර් රියල් 3000ක් වෙනවා. එතකොට ඒ පැත්තට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඔය කියන වේකන්සිස් ටික අපේ ඒජන්සි එකේ තියෙනවා. අර්ජන්ට්ම ඒක වේකන්සි එක වෙන්නේ ඇල්බේනියා සහ මැක්ඩොනල්ඩ් ආයතනයේ සඳහා තියෙන වේකන්සි තමයි තියෙන්නේ. ඇල්බේනියා වලට අර මං කියපු වේකන්සි ටික තියෙන්නේ. ඒ හැම එකකටම ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. මැක්ඩොනල්ඩ් වලට විශේෂයෙන් අපි ප්‍රයොරිටි එකක් දෙනවා. හේතුව ලොකු පිරිසක් ගන්නවා සහ අර කියන්නේ ෆ්‍රී රික්‍රූට්මන්ට් එකක්. ඒ වගේම ටිකට් එක ෆ්‍රී. ඒ නිසා අර එක්ස්පීරියන්ස් එකක් නැතුව ඇප්ලයි කරන්න කිරීමේ හැකියාව තියෙනවා. ඒ විදිහට තමයි යන්නේ. කවුරු හරි කෙනෙක් ඔය වේකන්සිස් වලට ඇප්ලයි කරනවා නම් අපේ ඒජන්සි එක ඕපන් වෙනවා. ඒ කියන්නේ මර්කන්ටයිල් දවස් ඇරෙන්න අනිත් හැම දවසකම අපේ ඒජන්සි එක ඕපන්. ඔයාලට එන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ මර්කන්ටයිල් දවස්වල ඇර අනිත් හැම දවසකම ඒජන්සි එක ඕපන් වෙලා තියෙන්නේ. ඕන කෙනෙක්ට එන්න පුළුවන්කම තියෙනවා. උදේ 8ක් හවස 4ත් අතර ඒජන්සි එකට එන්න. පුළුවන් තරම් ඉක්මනින් ඒජන්සි එකට ආවොත් අපිට බලලා මේ ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. ওই විදිහට තමයි යන්නේ. අපේ FB page එක තියෙනවා සිලෝන් එක්ස්පර්ට් ඉන්ටර්නැෂනල් කියලා තියෙන FB page එක. ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. එතනින් බලා ගන්න පුළුවන් අපේ ඕපන් වෙන වේකන්සිස් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම නැවත පාරක් කියන්නම් අපේ ලෑන්ඩ්ලයින් නම්බර් එක 0.35 224යි 7යි 224 ඒ පැත්තට මේ කෝල් එකක් දෙන්නත් පුළුවන්කම තියෙනවා. කෝල් සමහර කෝල් ඇත්තට මාස කරගන්න අමාරු වෙනවා. ඒ නිසා ඒජන්සි එකට එන එක තමයි හොඳම දේ. අපිට මෙතනින් බලලා ඔයාලව සූටබල් වේකන්සි එකට ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. හරි. හරි මිස් බොහොමත්ම ස්තුතියි ඔබතුමියට සිලෝන් එක්ස්පර්ට් ආයතනයට ඔබතුමියගේ බලපත්‍රලාභී දේදුන්නු පිටියේ මහත්මයාට සබරගම පළාත් විගමනික සම්පත් මධ්‍යස්ථානයේ ආරාධනය පරිදි අපේ රැකියා අපේක්ෂිත තරුණ මහත්මයන් වෙත ඔබතුමියගේ ඒජන්සි ආයතනයෙන් රැකියා අවස්ථාවන් ලබා ගැනීමට සහාය දැක්වීම සම්බන්ධව එනම් මේ අපේ මේ සහභාගී වන අපේක්ෂිත මහත්මයින්ට මම ආරාධනා කරනවා මේ සිලෝන් එක්ස්පර්ට් ආයතනයේ විසින් දැනුවත් කළ පරිදි ඒ ආයතනයේ රැකියා අවස්ථාවකට යන්න ඔබතුමා හෝ ඔබතුමියට අපේක්ෂාවක් තියෙනවා නම් සිලෝන් එක්ස්පර්ට්ස් ආයතනයේ දුරකථන අංක දුන්නා, වෙබ් පේජ් එක දුන්නා, Facebook එක දුන්නා, WhatsApp අංක දුන්නා, සියල්ලම ලබා දී තුන ඒජන්සි ආයතනයට ගිහිල්ලා කතා කරන්න. එහෙනම් මිස් ඔබතුමියට බොහොමත්ම ස්තුතියි. ඔබතුමාට බොහොම ස්තුතියි අපිට මේ අවස්ථාව ලබා දුන්නට. Right. Thank you.